සුබ දවසක් කියලා පිළිගන්නවා Green Arrow YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකකින් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ පරණ laptop battery එකකින් කොහොමද ලේසියෙන්ම power bank එකක් අපි හදාගන්නේ කියන එක ගැන. ඉතින් මෙතනදී ඔයාලට අරගන්න පුළුවන් පාවිච්චි කරලා ඉවත දාපු laptop battery එකක්. ඉතින් මේ batteries වල damage වෙන්නේ batteries නෙමෙයි. ඔයාලා පේන ඇති මෙතන තියෙනවා circuit එකක්. ඉතින් බොහෝ දුරට මේ circuit එක තමයි damage වෙන්නේ. ඉතින් මේ තියෙන්නේ ගලවගත්ත බැටරීස්. ඉතින් මේකේ ඍණ පැත්ත තමයි මේ තියෙන්නේ. උඩ ධන පැත්ත තියෙන්නේ. ඉතින් මේ බැටරි එක වෝල්ටේජ් එක කීයද කියලා කිව්වොත් 3.2ක් වගේ තමයි වෝල්ටේජ් එක තියෙන්නේ. ඉතින් මට හම්බුණා මේකෙන් බැටරීස් 4ක්. ඉතින් මේ බැටරි 4 පාවිච්චි කරලා කොහොමද අපි පවර් බැංක් එකක් හදාගන්නේ කියලා බලමු. ඉතින් මතක් කරනවා Green Arrow YouTube channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. අපිත් එක්ක එකතු වෙලා නැති කෙනෙක් නම් දැන් එකතු වෙන්න. ඒ වගේම bell icon එක click කරලා තියාගන්න. ඉතින් මෙතනදී බැටරීස් ටික පාස් ගන්නේ. මෙතනදී බැටරි හතරෙම ධන ලයින් එකකට පාස් ගන්නවා. ඒ වගේම ඍණ ලයින් එකත් තනි කේබල් එකකින් එකට පාස් ගන්න. ධන ඍණ අවුට් එකක් විදිහට අරගන්නවා. ඉතින් මෙතනදී මම කේසින් එක හදාගන්නේ මේ වගේ ප්ලාස්ටික් බෝඩ් එකකින්. ඉතින් ඔයාලට පුළුවන් පරණ කේසින් එකකින් මේ වගේ ප්ලාස්ටික් කැල්ලක් කපලා ඔයාලා කැමති විදිහට පවර් බැංක් එක ඩිසයින් කරගන්න. ඉතින් මේ තියෙන්නේ පවර් බැංක් මොඩියුල් එක. ඉතින් මේක ගැන කියනවා නම් මේක 2-way line එකක් 5 volt 2 ampere වගේ ගන්න පුළුවන්. ඉතින් මේකේ ඩිජිටල් ඩිස්ප්ලේ එකක් තියෙනවා. ඉතින් එතනින් අපිට බලා ගන්න පුළුවන් බැටරි එකේ වෝල්ටේජ් එක. ඒ වගේම charge වෙනකොටත් අපිට ඩිස්ප්ලේ එකෙන් බලා ගන්න පුළුවන් charge වෙන විදිය. ඒ වගේම පවර් බැංක් එකේ තියෙන කැපැසිටි එක වෝල්ටේජ් කීයක් තියෙනවද කියන එක ගැන අපිට මේ ඩිස්ප්ලේ එක හරහා බලා ගන්න පුළුවන්. ඉතින් ප්ලාස්ටික් කේසින් එකක් මම හදාගත්ත රවුම් ආකාරයකට. ඉතින් ඔයාලටත් පුළුවන් ඔයාලා කැමති විදිහකට කැමති ආකාරයකට කේසින් එකක් හදාගන්න. ඉතින් මෙතනදී මම බැටරි ටික දාගන්න මේ වගේ රෝමක් විදිහට කේසින් එකක් හදාගත්තා. ඒ වගේම පවර් බැංක් මොඩියුල් එකේ ධන ඍණ දෙපැත්තට සප්ලයි එක ලබා දීලා තියෙනවා. ඉතින් මෙතනදී කියන්න ඕනේ අනිවාර්යයෙන්ම ධන ලයින් එක පවර් බැංක් යුනිට් එකේ ධන අග්‍රේටත් ඍණ ලයින් එක ඍණ අග්‍රේටත් ලබා දෙන්න මතක තියාගන්න. ඉතින් ලේසියෙන්ම ඔයාලට මේක හදාගන්න පුළුවන්. ඉතින් කේසින් එක හදාගන්න විදිය මම වැඩි කතා කරන්න යන්නේ නැහැ. ඉතින් ඔයාලා කැමති විදියට ඔයාලට කේසින් එක හදාගන්න පුළුවන්. ඉතින් පවර් බැංක් යුනිට් එක ගැන කතා කරද්දී ඉතින් ඔයාලට සිංගල් යුනිට් එකක් අරගන්න පුළුවන්. ඒ කියන්නේ තනි USB කිට් එක විතරක් පාවිච්චි කරන්න. ඒ වගේම ඔයාලට ඕන නම් USB කිට් දෙකක් ගහන්න පුළුවන්. පවර් බැංක් යුනිට් උත් මිලදී ගන්න තියෙනවා. ඉතින් මිල ගැන සඳහන් කරොත් ඉතින් පවර් බැංක් යුනිට් එකේ නෝමල් එක රුපියල් 350 ඉඳලා වගේ ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඩිස්ප්ලේ එක තියෙන එක ටිකක් මිල අධිකයි. රුපියල් 850ක් 900ක් වගේ වෙනවා වෙළඳපොලේ මිලදී ගන්න. ඉතින් ලේසියෙන් ඔයාලට මේ විදිහට හදා ගන්න පුළුවන්. මම දැන් පවර් බැංක් යුනිට් එක බැටරි පැක් එකට සම්බන්ධ කරන්න හදන්නේ මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලටත් පුළුවන් ලේසියෙන්ම මේ විදිහට පවර් බැංක් එකක් ඔයාලට ගෙදරදීම හදාගන්න. ඉතින් පරණ ලැප්ටොප් බැටරි එකක් ඔයාලට හොයාගන්න නැත්නම් කඩෙන් මිලදී ගන්න පුළුවන් ලිතියම් අයන් බැටරිස් 3 වොට් ඒවා තියෙනවා. ඉතින් ඔයාලට ඉලෙක්ට්‍රොනික ෂොප් එකකින් මේ බැටරිස් මිලදී ගන්න පුළුවන්. ඉතින් මතක් කරනවා Green Arrow YouTube channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. මේ වගේ වීඩියෝ ඉස්සරහදී ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ දවස් වලට ගොඩක් වටිනවා විදුලිය කැපෙන නිසා. ඉතින් පවර් බැංක් එකක් තියෙන එක හුඟක් වටිනවා. ඉතින් කේසින් එක හදාගන්න ඔයාලට ප්ලාස්ටික් PVC බට උනත් කපලා දිගැල්ල අරගෙන කේසින් එක මේ විදිහට හදාගන්න පුළුවන්. නැත්නම් 2x2 කේසින් එකකින් ඔයාලට මේ විදිහට කපලා අවශ්‍ය විදිහට ඔයා කැමති විදිහට කේසින් එක නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් දැන් ඔන් කරලා බලමු අපි බැටරි එක charge වෙනවද කියලා ෆෝන් එකෙන්. ඩිස්ප්ලේ එක පෙන්වන්නේ මෙන්න මේ විදිහට වෝල්ටේජ් එකත් ඇම්පියර් එකත් ඩිස්ප්ලේ එකේදී පෙන්වනවා. ඉතින් ඔයාලා දැක්කේ බැටරි එක charge වෙනවා.
ඉතින් ඔයාලටත් පුළුවන් මේ වගේ දෙයක් ගෙදරදී හදලා බලන්න. ඉතින් මතක් කරනවා ආපහු Green Arrow YouTube channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඉතින් ගිහලා නම් ආයෙත් දවසක තවත් අලුත් වීඩියෝ එකකින් ආයෙ හම්බ වෙමු. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.